මේක ඔන් කර ගන්න ඕනේ. ඔයගොල්ලන්ට පේනවා මෙතන මෙතන සද්දෙත් වෙනස් වෙලා තියෙන්නේ. බලමු මේ මෝටරේ මේ ඉදිරියට එන්න දින වීඩියෝ එකක් තමයි මේ අපි දාන්නේ. ඔයගොල්ලන්ට පේනවා මල්ටිමීටර් ඔෆ් වෙනවා. මෙතන බැටරි ලකුණ පෙන්නනවා. ඔයගොල්ලන්ට පේනවද? මෙතන බැටරි ලකුණ පේනවා. ඒ කියන්නේ බැටරිය බහැලා තින්නේ ඒක මාරු කර ගන්නවා. මල්ටිමීටර් ඔෆ් වෙනවා. හරි අපි එනම් බැටරිය මාරු කරගන්න වෙනවා අපිට. ඕකේ. අපි එනම් දැන් පැත්තටම දාගන්න ඕනේ. ප්‍රොප්ස් දෙක ගලව ගන්න. මේ විදිහට මේක පන්න ගන්න වෙනවා. නම් බෑ මේක. බැටරි මෙහෙම විදිහට ගලවන්න බෑ. හරි අපි බලමු ගලවගෙන මේක කොහොමද කියලා. මෙන්න මේක පන්න ගන්න වෙන මුලින්ම. මේ විදිහට මේක ගලව ගන්න ඕනේ. මේක යුනිටි 9C එකක් මල්ටිමීටර්. මේ තියෙන්නේ. බලමු මෙතන මෙතන බැටරි දාන්න තැන මෙතන. ඒ විදිහට දිනවා බැටරි කවර් එක අයින් කර A1 බැටරි 1.5 වෝල්ට් බැටරි දෙකක් දාන්න ඕනේ මෙතන. හරිද? මේ කප් එක ගලව ගන්න ඕනේ. මේ විදිහට ගලව ගන්න ඕනේ අපි. හරිද? මේක පට ලොකු බැටරි. ඔයාලට පේනවා ටික ලොකු බැටරි දෙකක් තියෙන්නේ. අපි මේ ගලවගෙන බලමු. සුපර් සෙල්. heavy duty battery that in 1.5 size. rechargeable battery දැන් නෙමෙයි තියෙන්නේ. හරි දැන් මම බල් මල්ටි මේ මගේ යුනිටි මගේ යුනිටි UT39C+ එක තමයි තියෙන්නේ මේ. හරි බලමු බැටරි දෙකක් තියෙනවා ඒක ගලව ගන්න ඕනේ. සුපර් සෙල් බැටරි දෙකක් තියෙන්නේ. ඕකේ. සාමාන්‍ය මහත බැටරියක් තමයි තියෙන්නේ. double A size 1.5 වෝල්ට් තියෙන්නේ. මම ඒකට හරියන්න ගෙනල්ලා තියෙනවා. දැන් මේ තියෙන මේ බැටරි දෙක 1.5 volts A battery size තියෙන A size. දැන් මේක දාගන්න ඕනේ බැටරි දෙක. මේක මේ පැත්තට දාගන්න ඕනේ. මේක දාන්න එකට. මොකක්ද ඒකේ අවුල? අවුල නැහැ. ඒක මෙහෙම දාගන්න පුළුවන් අපිට. ඒක මේකෙන් කප් එකෙන් තද වෙන දැන් අපි කප් එක දාලා වහන්න යන්නේ. හරි.
දැන් බලමු අපි කොහොමද මේක කියලා මල්ටිමීටර් ඔන් කරලා බලමු. ඔන් කරන බැටරි කලින් වගේම බීප් නාදෙට බීප් සවුන්ඩ් නාදෙ දාලා තියෙන බලමු මේ සවුන්ඩ් නාදෙට දාලා තියෙන්නේ. බලමු අපි මේකේ ඔයාලා බලන්න මෙතන කලින් වගේ මේ වන් වෙන මෙතන කලින් වගේ බැටරි ලකුණ පෙන්වන්නේ නැහැ. ඔය තේරුණා? ලයිට් එකත් මෙතන හොඳ එළියක් තියෙනවා. මෙතන ලයිට් එකේ කලින් වගේ ඔයගලන්ට පේනවා කිසි අවුලක් නැතුව. මෙතන බැටරි ලකුණ ඒක පෙන්වන්නේ නැහැද? හරි. අපි මේකත් දාගන්න ඕන මේ විදියට. හරි. මේක මේ පැත්තෙන් මුලින්ම දාගන්න. ඊට පස්සේ දාගන්න පුළුවන් අපිට. ඕකේ. හරි. මම බලන්නේ දැන් කිසි අවුලක් නැහැ. මෙතන පියුස් ගැන සඳහනක් තියෙනවා. හරි. එහෙනම් අලුත් වීඩියෝ එකක් සමගින් අපි නැවතත් ට්‍රොබෝ එක එකතු වෙමු. හරි ගිහින් එන්න සුබ දවසක්.